යාළුවනේ ඉතින් මේ අපේ පළවෙනි වීඩියෝ එක. ඉතින් යාළුවනේ මේ වගේ වීඩියෝ බලන්න චැනල් එක සබ් කරලා තියාගන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. අම්මේ අපි මේ පාර නත්තලට නත්තල් ගහක් හදමුද? පුතේ මගේ ගාව තිබ්බ සල්ලි ටිකත් ඉවර වුණා. ගෙදරට එළවලු ටිකක් ගෙනාවා. අනේ අපේ තාත්තා හිටියනම් අපිට නත්තල් ගහක් හදලා දෙනවා අම්මේ. අර චුට්ට එලයි තාත්තා ලස්සන නත්තල් ගහක් ගෙනත් දීලා. කමක් නෑ පුතේ අපිට සල්ලි නෑනේ. මං පුතාට කොහොම හරි නත්තල් ගහක් ගෙනත් දෙන්නම්කෝ. හා හා අම්මේ ඒකට කමක් නෑ. වට්ටක්කා වට්ටක්කා ගන්න ගන්න අවසාන ගෙඩිය ආයේ නෑ අද විතරයි. ගෙඩියක් 100යි. අන්න අතන නම් හොඳ වට්ටක්ක තියෙනවා. ගිහින් බලන්න ඕන. නෝනා මේ වට්ටක්ක ගෙඩිය කීයද? ගන්න මහත්තයා අවසාන ගෙඩිය රුපියල් 100යි. හරි එහෙනම් දෙන්නකෝ. ආ මෙන්න සල්ලි. එහෙනම් ගන්න මහත්තයා. දාපන් දාපන් යකෝ බෝලේ. ආ මෙන්න ගනින් යකෝ. පුළුවන් නම් අල්ලගනින්. මොකද්ද යකෝ උඹ බෝලෙට කරේ මගේ බෝලේනේ. අඩෝ සොරි බං. උඹට සල්ලි තියෙනවනම් උඹ බෝලයක් ගනින්කෝ ජොනියෝ. අඩෝ චූටි එළයා ගෙදර නත්තල් ගහක් වත් නෑ බං. ඌ කොහොමත් හිඟන්නනේ ඌ අපිට වැඩක් නෑ බං. අන්න අර හිඟන්න එනවා බං. අවුක එන්නේ අපෙන් සල්ලි ඉල්ලගන්න. අද උඹට සෙල්ලම් කරන්නේ නැද්ද බං? උඹලා නත්තල් ගහක් ගෙනාවද බං? අපේ තාත්තා නම් නත්තල් ගහක් ගෙනත් දුන්න බං. උඹලා විතරයි මමත් නත්තල් ගහක් ගෙනාවා. චූටියා ඇයි උඹ අද මේ පැත්තට ආවේ? ඇයි අදත් මගෙන් සල්ලි ගන්නද ආවේ උන්? නෑ බං මං අද ආවේ සෙල්ලම් කරන්න බං. උඹලා නත්තල් ගහක් ගෙනාවද චූටියා? නෑ බං අපේ තාත්තා නැති හින්දා මට ගන්න සල්ලි නෑ. අපේ අම්මත් දුප්පත් නේ බං. හිඟන්නු අපේ සෙල්ලම් වලට ගන්න නෑ. පලයන් පලයන් වද නොදී මෙතනින්. පලයන් පලයන් මෙතනින් වද නොදී. හරි හරි බං මං එහෙනම් යන්න. ඌත් ගියානේ බං. අපිත් යමන් ගෙවල් වල දැන්. ඔව් ඔව් බං ඉක්මනට යමන් අපිත්. අපි යමන් දැන්. මම දුප්පත් හින්දාද? ඇයි මගේ පුතේ අඬන්නේ? අම්මේ මට නත්තල් ගහක් නැති හින්දා මගේ යාළුවා මාව කොන් කරා. හරි පුතේ මේ පැත්ත පොඩ්ඩක් බලන්නකෝ. අනේ අම්මා මට නත්තල් ගහක් ගෙනාවද? ඔව් මගේ පුතේ මං ඔයාට නත්තල් ගහක් ගෙනාවා. දැන් මගේ පුතාට සතුටුද? ඔව් අම්මේ මට ගොඩක් සතුටුයි. ඊ බං මුන් නත්තල් ගහක් ගෙනල්ලා බං. ඔව් මයි බං. ආ උඹලා ආවද බං? උඹලා මාව කොන් කරානේ. අඩෝ සොරි බං ඒකට. අඩෝ සොරි බං. ඒකට කමක් නෑ දැන් අපි නත්තල සමරමු. මේක බලන හැම යාළුවෙක්ටම සුබම සුබ සුබ නත්තලක් වේවා. අපේ මේ වීඩියෝ එක හොඳ නම් අපිව ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. අපි යනවා යාළුවනේ. බයි බයි..